යන බබලෝ මනරලවේ ජනපද. සිද්ධපති බැස මෙරඟට මధుරා පුරවැඩි මధుරා පුරවැඩි පටිනඩුවේ පටින හා කන්නා. බක්ක ටිකක් ටිකක් විතරක් හොඳේ. ඔය වගේ මහ කැත කතාවක් තියෙන්නේ. පටන් ගත්ත තැනම රී ගත්තා. බුදු අම්මේ ඊය අහල ඔය කතාවක්. ඊය අහල ඔය මහා ජරා වැඩ කරන්න හොඳේ. බුදු අම්මේ ඔය මහ කැත වැඩ කරන්නේ හොඳේ. බුදු අම්මේ සභාවක කරන මේ කොල්ල කොරේ. ඒක තමයි මාත් අහන්නේ. හැබැයි ෂෝක් වැඩේ කියන රත්තරන් අයියේ. මකා. හොඳ වැඩක් වුණා හොඳේ. මොකද්ද ඔයාට වෙච්ච හොඳ වැඩේ? මං කටින් පටන් අරගත්තේ. හැබෑටම. මෙන්න මේ දරුවන් පින් සිද්ධ යටින් ඉවර කරගත්තා. නියම ධර්ම ඉවර කරගත්තා. ඔයයි නම් හරි නකරයි හොඳේ. අපෝ ඔයයි නම් හරි ෂෝක් හැබැයි පුතේ. ඔයයි මා හොඳේ ඔහෙට දෙන්න එක දෙන්න එපා. මට හිතෙනවා හැබැයි හොම්බයි කටයි බොම්බයි කොටයි වෙලා යන්න දෙන්නේ. ඔයයි මං සූම් පාර දාන්න දෙන්නෙම නෑ. අම්මේ ඔයාගේ ජූම් පාර මං දැක්ක එහා පැත්තේ ඉඳගෙන. ඔයයි නිකම් මාව බయ్య කරවන ඕනේ. අනේ බయ్య නෙමෙයි ගෙදර ගෙනින් දොయ్య කරවන්න ඕන. ඔයයි මං ජූම් එක දාගෙන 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 යනකොට ඔයයි මගේ ජූම් එක කටේ දාලා රූප කරලා කුක් ගාලා ගහ පඩි. ආ වැඩේ නෑ ඕක. අපරාධ හොඳේ. වැඩක් නැහැ ඉතින් ඔහෙට එක කතා කොහොම කරලා. හරි ජූම් කරන්න. ඒකට මා ආ කොහෙද පේන්නේ නැතේ ඔහගේ. මක්කා. අහම බලන්න ආ පෝ අන්න. බුදු අම්මේ අර. අන්න බොලේ ඈ එහෙම බල ෂෝක් අබ්බා. මං යනවා ගෙදර යන්න හොඳේ. බුදු අම්මේ මොකෝ මේ ආපු හැටියම යන්න හදන්නේ. මට නම් මොකද ඔය? ආපෝ මොකෝ එහෙට ලැජ්ජා ඔය තරම්. මට නම් හරි ලැජ්ජයි හොඳේ. ඒ මොකෝ අර? බුදු අම්මේ. මොකෝ? දැක්කයි අර කෙල්ල කර වැඩේ මට. බුදු අම්මේ අහිංසක දරුවෝ මක්කා ඔහට කරපු වැඩේ. නෑ ඔයි. එහෙනම් මං නිකන් මෙහෙම ගිහින් ඇඟේ හැප්පුණාට පස්සේ ආ මං පොඩ්ඩක් බැලුවා කවුද කියලා. හැබෑටම මං දැන් මෙහෙම කිට්ටු කරගෙන යනකොට යනකොට මෙන්න මේ අහිංසක කොල්ලා හොඳ. බුදු අම්මේ කවුද? මෙන්න මේ අහිංසක කොල්ලා අහක බලනකන් ඉඳලා හොඳ. එපාර මෙන්න මේ කෙල්ල මගේ දිහා බලලා බුදු අම්මේ ඔයාගේ දිහා බලලා මක්ක කොර. මෙන්න මේ කෙල්ල මගේ දිහා බලලා හොඳේ. හා. එක ඇහැක් වලහලා මොකද්ද කියන්නේ? අබේ වැඩේ කොහෙද එහෙම කරන්න ෂෝක් හැබැයි. අපි නම් ඕවට අහුවෙන්නේ නෑ නංගි හොඳේ. හැබෑටම. අපි හොඳ ලැජ්ජ බයට හැදිච්ච කොල්ලෝ. හා අපෝ ඒක නම් පේනවා හැබැයි ඔය අයගේ. අපේ අම්මා කියන්නේ දවල් දවසේ ගෙදර ඉන්නේ රෑට ඕන හක යන්නේ. අපෝ ඒක තමයි මට හිතුණ රෑට ගිහිල්ලා. අපේ අම්මා කියන වැදගත් කොල්ලෝ ගමන් බිමන් යන්නේ රෑ 12න් පස්සේ. සුදු අම්මේ ඒ වැදගත් කම නම් කතා කරලා වැඩක් නැහැ. ඒකත් හරි ගියේ නැතේ සුදෝ. අනේ ඒකත් හරි ගියේ නැහනේ. එහෙනම් දෙන්නේ තා පොඩි චූන් කෑල්ලක්. අපෝ දෙන්න ඕන නේ නේන්න හොඳට. මෙන්න මෙහෙම ඇසක් කරන් අයියේ. මොකා? මං පොඩි චූන් කෑල්ලක් දෙනවා. හා හා. මං චූන් කෑල්ල දීගෙන දීගෙන යනකොට දීගෙන යනකොට අයියා පොඩි කිලිකිලි වැඩක් කරන්න ඕන. මොකද්ද ඒ? චූන් එක යටින් අල්ලන්න. අපෝ දික් විතර. ඒ මොකෝ? බුදු අම්මේ මෙතන මේ හෙනකක් ඉස්සරහා. නෑ බෙරෙන් පොඩි සපෝට් එකක් ඕන. ආ බෙරෙන් සපෝට් එක. අම්මා අප්පා කියනවා. නැත්තම් ඒක නම් දෙන්න. එහෙනම් දෙන්නම්. හා හා. අර වැඩේ බයිට් ඉවර නම් බයිට් ඉවර පොඩ්ඩක්වත් නරු එනවත් දන්නේ නෑ දැන්. මට හිතුණා ඔයා ඔය ළඟට යනකොට. කෝල් එකක් දීලා බැලුවා මං හරි. බුදු මේකනේ මා බැලුවා ඔයා ළඟට යනකොට ඔහොම වෙනකොට. මෙන්න මේ කෙල්ලට තියෙන මනමාලකම් පේනවනේ. බුදු අම්මේ ඔක තමයි පුදුම මනමාලකමක්. මේ තනියෙන් වාඩි වෙලා ඉන්නත් මං එන කන්ද කොහෙද?.